ඩිජිටල් පාසල ගෙනෙන 3D Max පාඩම් මාලාවේ අද පාඩමේ මම කියන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලොන්ට මෙන්න මේ ආකාරයේ බොටල් එකක් අපි කොහොමද 3D Max ඇතුළේදී මොඩල් කරගන්නේ කියලා. මේකෙදි විශේෂයෙන් මම මේ බොටල් එක තෝරාගන්න හේතු උනේ මේ බොටල් එකේ අපිට පේනවා ඇති පල්හැ කොටස හතරස් ආකාරයෙන්ුත් උඩ හරියට එද්දී රවුම් වගේ හැඩයක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද 3D Max ඇතුළේදී මෙන්න මේ විදිහට මොඩල් එකක් කරගන්නේ කියලා. ඒකෙදි මම මුලින්ම Photoshop පාවිච්චි කරලා මම ඇඳගත්තු ස්කෙච් එකක් තියෙනවා. අපි එහෙනම් බලමු කොහොමද මේ ස්කෙච් එක 3D Max ඇතුළට අරගෙන ඒක ෆලෝ කරලා අපේ මේ මොඩල් එක හදාගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ ෆ්‍රන්ට් view එකට ගිහිල්ලා මගේ command panel එකේ මම ගන්නවා standard primitives යටතේ plane එකක්. plane එකක් කරා මෙන්න මේ විදිහට අඳ ගන්නවා. මේකේ මම මුලින්ම කරන්නේ මෙයාගේ මේ segments ටික මේ විදිහට අයින් කරලා දාගන්න. අයින් කරලා දාගෙන මට පුළුවන් keyboard එකේ F3 එක press කරලා මෙන්න මේ විදිහට මෙයාව viewport එකේ පේන විදිහට rendable කරගන්න. ඊළඟට මම කරන්නේ මම ඇඳගත්තු Photoshop ඒ document එක මේකට ගේන්න ඕනේ. ඒක හරි ලේසි කරන්න utility tab එකට utility tab එකේ තියෙනවා ascent browser. ascent browser එකෙන් ඔයාලට පුළුවන් ඔයා computer එකේ කොතනද තියෙන්නේ කියලා බලලා browse කරන්න image එක. ඊළඟට image එක browse කරලා මෙන්න මේ විදිහට drag කරලා ගෙනත් දාගන්න ඔයාගේ මේ plan එක උඩින්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ image එක උඩ right click කරලා properties බලා ගන්න. මගේ 960යි 1280. ඊළඟට මම කරන්නේ මගේ image එක select කරලා මම යනවා එයාගේ properties වලට ගිහිල්ලා එයාගේ width එකට දෙනවා 960ක් length එකට දෙනවා 1280. එතකොට මෙන්න මේ විදිහට අපිට image එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ image එක මෙන්න මේ විදිහට grid line එකට හරියට මෙන්න විදිහට ගෙනත් තියාගන්න. ඊළඟට මම කරන්නේ මම යනවා top view එකට ගිහිල්ලා මම create යටතේ extend primitives වලින් ගන්නවා chamfer box එක. chamfer box එක අරන් මෙන්න මේ විදිහට උඩින් බැලලා අඳ ගන්නවා. ඊළඟට මෙයාගේ settings වලට ඇවිල්ලා මේ settings වල length එක මම දෙනවා 35ක්. ඒ වගේම width එකට දෙනවා 55ක්. ඒ වගේම height එකට දෙනවා 15ක්. ඒ වගේම fillet අගය 3.5ක් දෙනවා. දීලා length එකේ segment දෙකකුත් width එකට segment දෙකකුත් height එකට segment දෙකකුත් fillet එකට segment හතරකුත් දෙනවා මෙන්න මේ විදිහට. දීලා මෙන්න මේ විදිහට front view එකට ඇවිල්ලා බලන්න මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මෙයාට දෙනවා edit poly එක. poly එකක් දීලා vertex mode එකට ගිහිල්ලා side view එකෙන් select කරලා මේ විදිහට vertex ටික delete කරලා දාන්න. ඊට පස්සේ border mode එකට ගියා. මෙයාගේ border එක select කළා. shift key එක press කරගෙන වාට පුළුවන් මේ විදිහට උඩට drag කරන්න. එතකොට අලුත් copy එකක් විදිහට කොටසක් හැදෙනවා. ඊළඟට නැවත පාරක් move tool එකට ගියා. shift key එක press කරලා මෙන්න මේ විදිහට උඩට ගත්තා. scale tool එකට ගියා. scale කරා. නැවත පාරක් move tool එකට ගියා. උඩට මේ විදිහට move කරලා scale tool එක පාවිච්චි කරලා මෙයා scale down කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. මෙන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ. දැන් ඊළඟට අවශ්‍යයි මෙන්න මේ උඩ කොටස වෘත්තයක් කරගන්න. ඒකට අපි කරන්නේ අපේ මෙතන තියෙනවා ribbon එක. මම මේ ribbon එකේ ඉස්සෙල්ලාම මෙතනින් ගිහිල්ලා මම මාරු වෙනවා edge mode එකට. අවශ්‍ය edge එක select කරලා
මම මෙතනින් යනවා loops වලට. මේ loops වල තියෙනවා loop tool. මේ loop tool එකේ settings වලට මම මෙන්න මේ විදිහට ඇවිල්ලා ඒ settings වල තියෙනවා පල්ලෙහාම curve ratio කියලා. එතන තියෙනවා circle. මම මේ circle කියන එක press කරනවා. ඔයාලට පේනවා ඇති දැන් මෙයාව මෙන්න මේ විදිහට කැරකුණා. right. මම කරන්නේ rotate tool එක පාවිච්චි කරලා නැවත මෙයාව මෙන්න මේ විදිහට හරියට ලස්සන්ට එන විදිහට curve එක හදාගන්න. හරිද? දැන් ඔයගොල්ලෝට පේනවා ඇති මම පොඩ්ඩක් මේ විදිහට එළියට අරන් පෙන්නන්න. මේ විදිහට දැන් ලස්සන්ට අපේ හැඩතලය හැදිලා තියෙනවා. දැන් මම කරන්නේ නැවත පාරක් අර ඉස්සෙල්ලා විදිහටම පාට පුළුවන් shift key එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට copies ගන්න. මෙතන මම මේ විදිහට උඩින් තියා ගන්නවා. මේ විදිහට පොඩි කොටසක් ගන්නවා. තව කොටසක් මේ විදිහට ගන්නවා. ඊස්සේ edge එක select කරලා මට පුළුවන් loop කරන්න. එතකොට වටේම select වෙනවා. එහෙනම් මෙතනින් මම size එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊට පස්සේ මේ උඩ තියෙන මූඩිය කොටස මට පුළුවන් ඒකත් අර විදිහටම select කරලා shift key එක press කරලා උඩට ගන්නවා මෙන්න මේ විදිහට. එතනින් අරන් මේ විදිහට නවත්තනවා. right. ඊළඟට මෙන්න මෙයාගේ මෙන්න මේ හරිය sharp තියෙන මෙතන curve වෙන්න ඕනේ. ඒකට මම නැවත පාරක් මෙතනින් edge mode එකට ගිහිල්ලා මේ edge එක select කරලා මම loop එකක් දෙනවා. ඒතකොට වටේටම select වෙනවා ඔය විදිහට. ඊපස්සේ side view එකට ගිහිල්ලා අපිට මෙතන තියෙනවා chamfer. මේ chamfer එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන curve ratio කොච්චර වෙන්න ඕනද කියලා මේ විදිහට chamfer කරලා ඒ වගේම එතෙන්ට ඕන segment ප්‍රමාණය අපිට මෙතනින් දෙන්න පුළුවන් පල්ලෙහාය. ඒකට මෙන්න මේ විදිහට curve කරගන්න පුළුවන්. ඊට පස්සේ okay කරන්න. දැක්කද? ඊළඟට මම මෙයාගේ මේ උඩ මූඩිය කොටස හදාගන්න ආයි පාරක් ගන්නවා create standard primitives වලින් මම ගන්නවා cylinder එකක්. අරගෙන top view එකෙන් බලලා මෙන්න මේ විදිහට මෙයාගේ size එකටම ඇඳ ගන්නවා. චුට්ටක් ලොකු වෙන්න ගන්න මේ විදිහට. අරගෙන side view එකකට ගිහිල්ලා මෙයා උඩින් ගෙනත් තියාගන්න මෙන්න මේ විදිහට. ගෙනත් තියාගෙන මෙතනින් අපිට තව පොඩ්ඩක් height එක අවශ්‍යයි. මේ විදිහට height එකක් දීලා මෙයාගේ sides ගන්න අපිට පුළුවන් චුට්ටක් වැඩි කරලා මේ විදිහට මෙයා උඩ curve වෙලා තියෙන. එහෙනම් මට මේ curve එක හදාගන්න පුළුවන්. මම මෙයාට දෙනවා modify list එකෙන් edit poly එක දීලා මෙයාගේ face එක select කරලා මෙන්න මේ විදිහට මට පුළුවන් මෙයාව insert කරන්න. එතනින් insert එකක් දෙන්න. මෙන්න මේ විදිහට දෙන්න ගමන් ඔයාලට පුළුවන් මෙතනින් මේ විදිහට උඩට උස්සන්න. එතකොට අපිට මේ උඩ කොටස මේ විදිහට රවුන්ඩ් කරගන්න පුළුවන්. ඊළඟට මම මෙයාගේ edge mode එකට ගිහිල්ලා මෙන්න මේ edge එක select කරලා loop එකක් දීලා නැවත මම යනවා chamfer එකට. මෙයාව මෙන්න මේ විදිහට chamfer කරගන්න. ඊළඟට මේ මූඩියේ අපිට අල්ලද්දි තේරෙනවා ඔයගොල්ලන්ට thread වගේ තියෙනවා. එහෙනම් ඒක හදාගන්න මම මෙයාගේ එතන select කරලා ring එකක් දෙනවා. ring එකක් දීලා
කනෙක්ට් එකක් දාලා මෙතෙන්ට අලුතෙන් එජ් එකක් දාගන්නවා. ඊළඟට මම කරන්නේ මෙන්න මේ එජස් ටික මම මේකෙන් අයින් කරගන්නවා. එජ් තුනම සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක මට පුළුවන් ලූප් කරන්න. ලූප් කරලා කන්ට්‍රෝල් බැක් පේස් කරපුවාම මේක අපිට අයින් කරගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ පොලිගන් මෝඩ් එකට ගිහිල්ලා මේකක් සිලෙක්ට් කරලා shift එක press කරන්න ඔක්කොම ටික මේ විදිහට සිලෙක්ට් වෙනවා. දැන් ඔයා එන්න පල්ලෙහා තියෙනවා edit poly යටතේ bevel. bevel එකේ මම මෙතන මාරු කරගන්නවා by polygon කියන අවස්ථාවට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ කොටස් මේ විදිහට මට ඉස්සරහට පිටිපස්සට කරද්දී මෙන්න මේ විදිහට වෙන් වෙලා එනවා. right. එහෙනම් මම මෙතනින් පළවෙනි ඇලිව් එක ඉදිරියට එන විදිහට දෙනවා. විදිහට දෙවෙනි වැලියු එකේ මේ විදිහට මෙයාව කුඩා කරගන්නවා. උස තමුන්ට කැමති ප්‍රමාණයට තීරණය කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ මූඩි එක තියෙන හලු ස්වභාවය අපි මෙයාට දීලා තියෙනවා. මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති ඉතාමත් සරලව කොහොමද අපි මේ වගේ බොටල් එකක් 3D Max ඇතුළේදී නිර්මාණය කරගන්නේ කියලා. අපි මෙවැනි පාඩමකින් යලිත් හමු වෙමු.